এই পড়ে হাঁটেন কি হাঁটেন কি হাঁটেন ළමයි මුකුදන්නේ දැන් මේ එහෙම අපිට දෙන ගින්දර මේ විදිහේ ගින්දර දන්නවනේ පුරණ ගින්දර අපි පවුලම නැති කෙරුවනේ ඔය මිනිහා ඇවිල්ලා කොහෙ බෙම්මුල දිහෙන් ඉඳලා ඇවිල්ලා අපේ පවුලම නැති කෙරුවා අපි කණ්ඩද බොණ්ඩද ඉඳලා කොහෙද ඒත් අපිට අපේ මේ දරුව මතක් වෙනවනේ මේ දරුව ඉස්කෝලේ යන දරුවනේ අපට දුන්නු ගින්දර තව කෙනෙකුට දෙන්න ඉඩ තියන්න එපා අපි කියන්නේ ඒකයි මාතෘකාවේ කොහොම හරි ඕකව එක ජීවිතාන් දක්වා ඉරේනවා ආවොත් ආයෙ වැඩේ කරනවා මේ සිද්ධිය නිසා ගමේ ඇතුළේ ප්‍රශ්න මොනවාද? දැන් නම් ඉතින් ගමේ ප්‍රශ්න හැම කෙනාටම කේන්ති. පොය දාගෙන වුණත් දෙනක වයින්න. මේක කරපපරාද මේක මරන්න එපා කියලා තමයි කියන්නේ කවුරු.